අද වීඩියෝ එකෙන් අපි Honor 6C එක අන්බොක්ස් කරලා ඒකේ කැමරා එක ටෙස්ට් කරලා බලමු. අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ තියෙන්නේ මගේ Honor 6C phone එක. දැන් මම මේක තමයි අන්බොක්ස් කරන්නේ. ඉතින් ඔයාලා channel එක subscribe කරලා සපෝට් එකක් දෙන්න. එහෙම වුණොත් හොඳ අලුත් ෆෝන් වල මං අන්බොක්ස් ඉස්සරහට දාන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා ඔයාලට. ඉතින් මෙන්න මේ විදිහට ෆෝන් එක බලා ගන්න පුළුවන්. ඇත්තටම අතට ගානට පාවිච්චි කරන්න පුළුවන් ෆෝන් එකක් තමයි සයිස් එක. හොඳ ලුක් එකක් තියෙනවා. 50,000ට අඩුවෙන් ගන්න තියෙන ෆෝන් සෙට් එකේ තියෙන හොඳම ෆෝන් එකක් තමයි මේ ෆෝන් එක. ඉතින් 6GB RAM එකකුත් තියෙනවා. ගේම් වුණත් හොඳට ස්මූත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ෆෝන් එක අපි බලමු මොනවද ෆ්‍රී අපිට හම්බෙන්නේ කියලා. ඉතින් වොරන්ටි තියෙනවා අවුරුද්දක් මේ ෆෝන් එකට. ඒ වගේ මේ වගේ බැක් කවර් එකක් අපිට හම්බෙනවා ෆ්‍රී. ඒ වගේම මේ Type C cable එක, ඒ වගේම මේ ඩොක් එක ෆාස්ට් චාර්ජින් සපෝට් කරනවා. ඉතාමත් ඉක්මනින් අපිට මේ ෆෝන් එක චාර්ජ් කරගන්න පුළුවන්. ඉතින් අපි ඔන් කරලා කැමරා එක ටෙස්ට් කරලා බලමු මොන වගේ කැමරා එකක්ද තියෙන්නේ. ඉතින් හොඳ කැමරා එකක් තියෙනවා මේ ෆෝන් එකේ. අපි බලමු කලර්ස් එහෙම කොහොම හොඳට තියෙනවද කියලා. ඉතින් මේ විදිහට දැන් Honor phone එක ඔන් වෙනවා. Honor Magic OS එක තමයි මේ ෆෝන් එකේ තියෙන්නේ. ඉතින් මේ විදිහට ෆෝන් එක ඔන් වුණා. දැන් මම සෙටප් කරගෙන මේ විදිහට කැමරා එක ටෙස්ට් කරනවා මේ විදිහට. ඉතින් බලා ගන්න පුළුවන් හොඳ කැමරා එකක් අපිට මේකෙදි. ඉතින් වීඩියෝ වලට වගේම ෆොටෝස් වලටත් ගොඩක් හොඳට පාවිච්චි කරන්න පුළුවන් කැමරා එකක් තියෙනවා. ඉතින් කලර්ස් හොඳයි. ඩිස්ප්ලේ එකේත් හොඳ කලර් එකක් තියෙනවා. ඉතින් ඒ කලර්ස් තමයි මේ විදිහට ක්වොලිටියට එන්නේ. ඉතින් කැමරා එකත් මම මේ වීඩියෝ කරන වෙලාවේ ගොඩක් දවල් වෙලාවක ගොඩක් අවුව තියෙන වෙලාවක තමයි මේ වීඩියෝ කරලා තියෙන්නේ. ඉතින් අපි ඈත ඉන්න කෙනෙක්ව සූම් කරලා වුණත් ගොඩක් හොඳට බලා ගන්න පුළුවන් මේ කැමරා එකෙන්. ඉතින් ගොඩක් පැහැදිලිවට අපිට බලා ගන්න පුළුවන් හොඳ කැමරා එකක් තියෙනවා මේ Honor එකේ. ඉතින් ඔයාලටත් මේ Honor phone එක ගෙදරටම ගෙන්න ගන්න ඕන නම් අපේ WhatsApp අංකයට මැසේජ් එකක් දාන්න. ඉතින් මේ වගේ වීඩියෝ ඉස්සරහටත් ඔයාලට දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ නිසා channel එකත් එක්ක සෙට් වෙලා ඉන්න, ලයික් කරන්න, කමෙන්ට් එකක් දාන්න ඔයාලගේ Honor phone එකත් මොකක්ද කියලා. අපි නැවත හම්බෙමු.